තාත්තේ අම්මා තේ එකක් හදලා දුන්නා. හරි වටිනවා. තේ එකක් තිබ්බනම් හොඳයි කියලා හිතුණා විතරයි. අම්මා ඉතින් ඔයාගේ හිත කියවන කෙනානේ. ආදරණීය බැඳීම් වල වටිනාකම එහෙම තමයි මයි පුතේ. තාත්තේ ඔයා මොකද්ද හදන්නේ? දැල්ලේ මිට කැඩුන පුතේ. ඒකට මිටක් හදාගන්න කියලා හිතුවා. ඒක තමයි මේ හදන්නේ. මටත් එලි කරන්න පුළුවන්. මටත් චූටි උදැල්ලක් හදලා දෙන්නකෝ. ආ හොඳයි, මේකෙන් එලි කරන්න පුළුවන් නේ මයි පුතාටත්. මේකත් පොඩි මිටක් දාලා හදන උදැල්ලක්. මොකද කඳු එලි කරද්දී කඳු එලි පෙහෙලි කරන්න දිග මිටවල දාපු උදැල්ල වලින් බෑ පුතේ. තාත්තේ අපි ඇලේ නාන්න යමුද? මේ දවස්වල වහිනවා. ඒ ගැන නම් කතා කරන්නේ නෑ. ඇලවල් වල දොළවල් වල මේ ගොඩාක් හයියෙන් වහින කාලේ නාන්න යන එක හොඳ නෑ පුතේ.